සුබ සන්ධ්‍යාවක් අපේ ඊගෝ ස්වර්ග රාජ්‍ය ෆෑන් බේස් එකට පොතකින් පරිච්ඡේදයක් යටතේ අපි අද තෝරගත්තු පොත තමයි නිහඬ නොවූ සාක්ෂි කියන පොත. මේක ලියලා තියෙන්නේ වෛද්‍ය සරච්චන්ද්‍ර කොඩිකාර කියන මහත්මයා. ඔහු අධිකරණ වෛද්‍යවරයෙක්. මොකද්ද වෛද්‍යවරයයි අධිකරණ වෛද්‍යවරයයි අතර වෙනස? දැන් ඊට කලින් ගොඩක් අය කිව්වා ප්‍රේම් වා තෝරගන්නේ වාගේ පුස්තකාලේ තියෙන්නේ දේශපාලනයේ විතරද ඉතිහාසයේ පුරා විද්‍යාව විතරද ඕවයි නැද්ද වෙනස් පැති නෑ ගොඩක් පැති තියෙනවා. ඉතින් කොහොමුණත් ටිකක් වෙනස් පැත්තක් අධිකරණ වෛද්‍ය විද්‍යාව අපේ ජීවිතවල අපි අහලා තියෙනවා දන්නවා අපේ දිනදා ජීවිතයට සම්බන්ධ වෙනවා. නමුත් ඒක ඇතුළට යනකොට අපිට හරි රසවත් හරිම ආකර්ශනීය ශීලී පැතිවලට යන්න පුළුවන්. ඇත්තටම මේ අධිකරණ වෛද්‍යවරයෙක් කොහොමද සම්බන්ධ වෙන්නේ? මම පොඩි නෝට් එකක් ගහගත්ත සුපුරුදු විදියට. ඒ කියන්නේ පැය 24ක් නිරෝගීව ඉඳලා පැය 24කට කලින් යම් කෙනෙක් මිය යනවා නම් අන්න ඒ වගේ එකක් විශේෂයෙන් මරණ පරීක්ෂණයක් කරන්න වෙනවා. එයා නිරෝගීව ඉඳපු කෙනෙක්. ඊළඟට තමයි මරණ පරීක්ෂා අධිකරණ වෛද්‍යවරයෙක් සම්බන්ධ වෙන්නේ මහේස්ත්‍රාත්වරයා හරි මරණ පරීක්ෂකවරයා හරි මේ සැකසහිත මේක තවදුරටත් මොකද්ද මරණයකට හේතුව මොකද්ද කියන ගැටලුවේදී තවදුරටත් සහාය ගන්න තමයි හරියටම හොයාගන්න තමයි අධිකරණ වෛද්‍යවරයා ළඟට යන්නේ. එතකොට එහෙම නැතුව මහේස්ත්‍රාත්වරයෙක්ගේ හරි මරණ පරීක්ෂකගේ අවසරයකින් තොරව පශ්චාත් පරීක්ෂණයක් කරන්න බෑ අධිකරණ වෛද්‍යවරයෙකුට. ඒ වගේම තමයි මේ හා සම්බන්ධව මේක පැහැදිලි කරලා තියෙනවා මේ මරණය අඳුරා ගන්න දෙන්නෙක් ඉන්න ඕන. මෙයා ලියනවා යාගේ ජීවිතේ අත්දැකීම් ඉතින් සමන්ගේ සමීපතම එක්කෙනා මැරුණා දවස් 40කට 50කට පස්සේ ගොඩ ගන්නගෙන මූණ බලන්න ඕන ඉතින් මේ එයාද කියලා. කොච්චර කරත් දැනගත්තත් මෙතන තමයි වැළලුවේ කියලා නෑ අඳුරගත යුතුයි. අඩු ගන්න මල් ශාලාවෙන් හරි එන්න ඕන. ඉතින් එහෙම අඳුරා ගැනීමේදී අර සමීපතයන්ට මේ මියගිය කෙනාගේ සිරුර දකින්නකොට ඇති වෙච්ච කම්පණය වගේ දේවලුත් මේකේ කතා වෙනවා. ඉතින් මෙන්න මේ අධිකරණ වෛද්‍යවරයා උදේ 8:04 වගේ කෙනේ on time duty කෙනෙක් ඕන වෙලාවක යන්න වෙනවා. සමහරක් වෙලාවට මත්පැන් පානය කරලාද නැද්ද කියලා ඔය අල්ලගත්තමත් සමහරක් වෙලාවට යන්න වෙන අවස්ථා තියෙන. ඒ වගේ මිස්ත්‍රි දූෂණ ඒවා ටයිමින් අනුව නෙවෙයි වෙලාවක් කලාවක් නැහැ. ඒ වගේ තැන්වල මොහුගේ දායකත්වය මේ පොතේ පැහැදිලි කරනවා අවශ්‍ය වෙන හැටි. කාලය. ඒ වගේම තමයි අධිකරණ වෛද්‍යවරයෙකුට හරි වැදගත් මේ කාලය. ඒකයි ඒ on time යන්නේ. එතකොට මෙන්න මේ වල දැමූ මිනියක් ගොඩ ගන්න හිමම බෑ. ඒකට මියගිය තැනැත්තෙකු අනිත් එක තමයි මියගිය තැනැත්තෙකු රහසින් වල දාලා තිනවා කාටවත් කියන්නේ නැතුව. අන්න ඒ වගේ වෙලාවක ගොඩ ගන්න පුළුවන්. අපරාධකාරයෙක්ව මියගිය එහෙත් සාධාරණ මරණ පරීක්ෂණයක් සිදු වෙච්ච නැති වෙලාවක ගොඩ ගන්න පුළුවන්. මේකට පෙස්සමක් ගිහිල්ලා ඥාතීන් මේක මරණය සැකයි කියලා කිව්වොත් අන්න ගොඩ ගන්න වෙනවා. ඊට පස්සේ තමයි මේ මියගිය කෙනා විදේශිකයෙකු නම් ඒ රටට මිනිහ යවන්න උවමනා වුණොත් ගොඩ ගන්නවා. ඒ වගේ නිකම්ම මිනිහක් ගොඩ ගන්න බෑ. එතකොට මේ දැන් අපි හිතමු මේක ගොඩ ගන්නවයි කියලා පල්ලියක තියෙන කනත්තක කොහරි පන්සලක හරි කොහේ හරි තැනක කනත්තේ අයිතික කනත්තේ සොහොන් පල්ලා ඉන්න ඕන බොච ඉන්න ඕන ඒ පල්ලියේ ෆාදර් ඉන්න ඕන ඥාතීන් ඉන්න ඕන අධිකරණ වෛද්‍ය නිලධාරියා ඉන්න ඕන. ඒ වගේම තමයි මේ මිනිවල ගොඩ ගන්න පළපුරුදු කම්කරුවෝ ඉන්න ඕන. ඒක පෙට්ටියට අඟල් දෙකක් තුනක් තියෙද්දි උදුළු පාවිච්චි කරන්න බෑ. පොඩි කුඩා පින්සල් සහ ඒවා තමයි පතු කරන්න ඕන. එතකොට ඡායාරූප ශිල්පීන් ඉන්න ඕන. ග්‍රාම නිලධාරිවරයා ඉන්න ඕන. මේ වගේ සමූහයක් ලොකු ක්‍රියාවලියක් තමයි මිනිහක් නැවත ගොඩනැංවුවේ. ඉතින් මේකේ අධිකරණ වෛද්‍යවරයා කොච්චර වැදගත්ද සහ ඔහුගේ කාර්යභාරය මොකද්ද කියන එක කියන්න මෙයා හරි ලස්සන කතා යාගේ අත්දැකීම්. ඒක පාරක් මම කැමතියි කොහොමද මේ අධිකරණ වෛද්‍යවරයා සම්බන්ධ වෙන්නේ සාක්ෂි හොයාගන්න කියන කාරණේ. ඔය පර්ත් වල ඕස්ට්‍රේලියාවේ ඉඳලා තියෙන කපල් එකක්. මේ කපල් එක බිස්නස් කරගෙන ඉඳලා හොඳට ඉන්නකොට මේකට සේවකයෙක් සම්බන්ධ වෙනවා. ඒ සේවකයා හොඳට මේ වැඩ කරලා තියෙනවා ඒගොල්ලොත් එක්ක විශ්වාසය දිනාගෙන අන්තිමේදී මේ එන සේවකයයි
ඒ බිරිඳ අතර සම්බන්ධයක් තියෙනවා. මිනිහා කියනවා නවත්තන්න නැහැ. මේ දෙන්න පිටුහල් කරලා හරි කොහොම හරි මේ දෙන්න එනවා ලංකාවට. මේ දෙන්නගේ ප්ලෑන් එක ඉඩමක් අරගෙන ගෙයක් හදාගෙන හොටෙල් එකක් හදාගෙන මොකක් හරි එහෙම ඉන්න. සල්ලි නැහැ. හැබැයි මේ ගෑණිට සල්ලි තියෙනවා. එහෙ ඕස්ට්‍රේලියාවේ ඉන්ෂුරන්ස් කම්පැනි එක. ඒක ගන්න පුළුවන් මෙයා මිය ගියොත්. මොකද්ද වෙන්නේ? මිනිහක් හම්බ වෙනවා කාර් එකක කාන්තාවක හොඳටම පිලිස්සිලා. මිනිහ අපි හිතමු කැලේක මේ පොලිසියට වාර්තා වෙනවා. සාක්ෂි නැහැ. බොහොම අමාරුවෙන් හොයාගෙන පිටිපස්සේ තියෙනවා පොඩි හෑම් බෑග් කෑලි හරි ඔය ගෑනු ළමයිගේ කියලා හිතන්න පුළුවන් පොඩි සාක්ෂි කීපයක් තියෙනවා. මේක පිච්චිලා තියෙන කාර් එක හොඳටම. ඒ අතරේ සිද්ධ වෙනවා තව මිනිහෙක් ගිහිල්ලා කියනවා මගේ බිරිඳ ගියා ගෙදරින් යාළුවෙකුගේ ගෙදර යන්න මේ අහවල් පැත්තේ අය නෑ අතුරුදහන්. ඒ අතරේ අර අනිත් පොලිසිය මොකද කරන්නේ මේ කාර් එකේ චැසි නම්බරය හරහා හොයා ගන්නව කොහෙන්ද කාර් එක ගත්තේ. කාර් එක අරගත්තේ කවුද කෙනා මේ කියන මේ අහවල් තැන මිනිහගේ බිරිඳ කියලා ඔප්පු වෙනවා. මිනිහත් කියනවා සැක නැහැයි කියලා. අන්තිමේදී හරි දැන් මිනිහා හරි සතුටෙන් ඉන්නවා. හැබැයි මේක යනවා දැන් මේ බිරිඳගේ වයස අවුරුදු 45යි. ඔන්න ඉන්ටරෙස්ටින් කොටස. ඇටසැකිල්ලක් කියලා කියන්නේ විශාල සාක්ෂි ගොඩක්. මේකේ ඇටසැකිල්ල විතරයි තියෙන්නේ. දත් වර්ගයක් තියෙනවා මේ හක්කේ. දතක් කියන්නේ ලොකු කතාන්දරයක්. ඉතින් මේ දතකින් කියන්න පුළුවන් වර්ගය කුලය මෙයා මොන වර්ගයටද අයිති මෙයා ගෑණියෙක්ද පිරිමියෙක්ද මෙයාගේ සමාජ තත්ත්වය දතින් කොහොමද කියන්නේ මෙයා බුලත් විර කන කෙනෙක්ද සිගරට් බොන කෙනෙක්ද මෙයාගේ වයස කීයද ගොඩාක් දේවල් කියන්න පුළුවන් දතකින් මොකද දතක් තමයිලු ඒ කියන්නේ අපි ඔය අන්තිමටම පිච්චෙන්නේ ඇට සැකිලි පිච්චුරාට පස්සේ තමයිලු සෙන්ටිග්‍රේඩ් අංශක 18ට වඩා එක දිගට කරොත් තමයි මේ දතක් වුණොත් මේ පිච්චිලාලු වෙලා යන්නේ ඒ තරමට දත ශක්තිමත්. ඉතින් දතක් කියන්නේ විශාල සාක්ෂියක්. මොකද වෙන්නේ මේ කාර් එකේ පිච්චිලා තිබිච්ච ඇට සැකිල්ල බොහොම අමාරුවෙන් අරගෙන පරීක්ෂණයට ලක් කරනවා. ලක් කරනකොට මොකද වෙන්නේ? තේරෙනවා මේ ඒකේ මරණ පරීක්ෂකවරයා බලනවා මේකේ දතක් තිබුණා. මේ දත් ටික බලනවා දත් ටික තිබුණම දත් ටික පරිස්සම් වෙලා තියෙනවා දත් ටිකේදී ඒක චාර්වක දත නැහැ. උඩ 15යි යට 15යි තියෙනවා චාර්වක දත නැහැ. චාර්වක දත එන්නේ අවුරුදු චාර්වක දත එන්නේ අවුරුදු 18ට පස්සේ 18ත් 25ත් වයසේදී තමයි මේ චාර්වක දත් එන්නේ. එතකොට මේකේ මේ මිනිහ චාර්වක දත් නැහැ. ඒ කියන්නේ අරයට මැරිච්ච කෙනාට අවුරුදු 45යි. එහෙනම් චාර්වක දතක් තියෙන්න ඉපයි වගේ ඩවුට් එක එනවා. මේ ඇඟේ ඇටසැකිල්ලක් කියන්නේ මේ ඒ ඔස්සේ අපිට සාක්ෂි හොයාගෙන යන ගමන. මෙයා තව මොකද කරන්නේ? ඔළුවේ තියෙන අස්තීන් සංදි වෙන්නේ ඔළුවේ තියෙන මේ ප්‍රධාන පාර්ට්ස් හරියටම සංදි වෙන්නේ අවුරුදු 30 පෑන්නට පස්සේ. මේ ඇටසැකිල්ලේ ඔළුවේ තියෙන ඒ අස්ති හරියට සම්බන්ධ වෙලා නැහැ. ඊට පස්සේ උඩියල්ලේ ඇති අස්ති සම්බන්ධ වෙන්නේ වයස අවුරුදු 40 දී. එතකොට එහෙම සම්බන්ධ වෙලත් නැහැ. දැන් මෙන්න අස්ති පරීක්ෂණ අස්ති හරහා හොයන්නේ. දැන් පැහැදිලි මෙයා මේ කාර් එකේ මැරුණේ අවුරුදු 45 කෙනෙක් නෙවෙයි කියන එක. එහෙනම් වයස කීයක් කෙනෙක්ද? තව දුරටත් මේගොල්ලෝ අස්ති පරීක්ෂණයට යනවා. උකුලේ අස්තියක් තියෙන මේ කලවත්සක සම්බන්ධ වෙන්න ඒක වෙන්නේ අවුරුදු 12 දිත් 15 දිත් අතර. ඒක තියෙනවා. ඒ කියන්නේ මෙයා අවුරුදු 15ට වැඩි. අර අස්තිය සම්බන්ධ වෙලා තියෙන්නේ. තව තියෙනවා උකුලේ අස්තියක් මේ උඩට වෙන්න තියෙන මේ මේ ඉහළ ධාරයේ තියෙන සංදිය සම්බන්ධ වෙන්නේ වයස අවුරුදු 18ත් 21ත් අතර. මෙන්න මේ සංදිය මෙයාගේ සම්බන්ධ වෙමින් පවතිනවා. ඒ කියන්නේ මොහුගේ වයස අවුරුදු 18ත් 21ත් අතර කෙනෙක් තමයි මේ ඇටසැකිල්ල අයිති. ඊට පස්සේ මේ ස්වාමියා අත්අඩංගුවට ගන්නවා. අරගෙන ප්‍රශ්න කරලා අහගන්නවා මොකද්ද වෙන්නේ මේගොල්ලෝ තව හිතවතෙක් එක්ක කනත්තකින් මලමිනියක් ගේනවා. මේගොල්ලෝ හිතර හිතුවේ නෑ මේ ගෙනල්ලා තියෙන පිරිමි ළමයේගේ වයස අවුරුදු
22ක විතර ළමයෙක්ගේ බොඩි එකක් තමයි වල දාපු මේ කොන්ත්‍රාත් එක මිනිහක් ගෙනත් දෙන්නම් කිව්ව බාර අරගනිපු කොන්ත්‍රාත්කරුවා ගෙනත් තියෙන්නේ. මෙන්න අධිකරණ වෛද්‍ය විද්‍යාවෙන් ඔප්පු වුණා මොකද්ද වෙලා තියෙන්නේ කියන කාරණේ. පේනවද අධිකරණ වෛද්‍ය විද්‍යාවේ කොච්චර ඩෙප්ත් එකකට යන්න පුළුවන්. තව එකක් තියෙනවා මේ නොච්චියාගම රත්නපාල මේ පොතේ තියෙන්නේ පරිත්තව කතා කීපයක්ම තියෙනවා. හරිම රසවත්. නොච්චියාගම රත්නපාලයා බේබද්දෙක් සල්ලිකාරයෙක් හොඳ අලුත් කාර්යයක් අරගෙන මෙයා හොඳටම සල්ලි තියෙන කෙනෙක්. ඉතින් අනුරාධපුරේ බීලා රැයට එනවා හැමදාම. නිදිමත හදිනම මගදීත් බොනවා. නිදා ගන්නවා. ඒක ඇතුලේ සිගරට් බොනවා. මොකද වෙන්නේ දවසක් මෙයා මේ මැරිලා. පිච්චිලා මැරිලා. පොලිසියෙන් එනවා බලනවා. මෙයාගේ අර යතුරු සේප්පු කෑලි මෙයාගේ ඔක්කොම ටික තියෙනවා. තියලා මේ බිරිඳ එනවා. බිරිඳත් අඳුර ගන්නවා. ඔව් මගේ එක්කෙනා තමයි කියලා. මේ ඉතින් පොලිසියට තේරෙනවා පිටිපස්සේ අරක්කු භාගයක් තියෙනවා අරලා ගිනි පෙට්ටියක් ලයිටර් තියෙනවා සිගරට් දෙක තුනකුත් තියෙනවා මේ ඇතුලේ මෙයා එන ගමන් බීලා ගිනි අරගෙන රයිට් පිච්චිලා ඔච්චරයි කතාව මේ ඊට පස්සේ දැන් හරි වල දාලා තියෙනවා කිලෝමීටර් 20ක් එහා පැත්තේ දවස් 40කට විතර පස්සේ මාසෙකට විතර පස්සේ මෙන්න කැලේ ඇතුලේ මිනිහෙක් යනකොට දකින්නවා මේ යකඩ පොල්ලකුයි ලේතරවිච්ච මේ සරුන් කෑල්ලකුයි මේ දතක කොටසක් එතන තිබිලා දත් ඇඳක්